හොඳයි යාළුවනේ අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට අරන් ඇවිල්ලා තින්නේ මෙන්න මේ Binance එකේ learn and earn airdrop එක ගැන. ඉතින් ඔයාලා දන්නවා මම ඊයේ community post එකකුත් දැම්මා Binance එකේ learn and earn airdrop එක අද තියෙනවා කියලා. ඉතින් මේක අද 1:30ට දවල් 1:30ට පැවැත්වෙනවා කියලා තියෙනවා. ඒකින්ද අනිවාර්යයෙන්ම ඔයාලා මේකට සහභාගී වෙන්න. මොකද මේක අපි හැමෝටම ලබා ගන්න පුළුවන් chance එකක් හින්දා. දැන් මේකෙදි ගත්තොත් එහෙම first round එකේ අපිට $12ක profit එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම second round එකේ $4ක profit එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් Binance කියලා කියන්නේ අනිවාර්යයෙන්ම 100% sure site එකක් හින්දා ගොඩක් කට්ටිය මේක කරනවා right මේක කරනවා. ඉතින් ඔයාලා මීට කලින් මේ learn and earn airdrop වලට සහභාගී වෙලා නැත්නම් ඔයාලට මේක කරන්න Binance account එකක් ඕන වෙනවා. ඉතින් Binance account එකක් ඕන තරම් YouTube එකේ videos තියෙනවා. Binance account එකක් හදාගෙන ඒක KYC කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා මේ විදිහට KYC කරපු Binance account එකක් හදාගන්න. හරිද? ඊට පස්සේ මේක ඕනම කෙනෙක්ට අපිට කරගන්න පුළුවන් දෙයක් නේ. right? ඉතින් ඊට පස්සේ ගත්තොත් එහෙම ඔයා මේකෙදි කරන්න ඕනේ පිළිවෙල මම මේ ස්ක්‍රීන්ෂොට් ටිකක් විදියට දාලා තිනවා. හරිද? ඉතින් ඔයාලට පුළුවන් ඒ ස්ක්‍රීන්ෂොට් ටික බලලා ඒ විදියට කරගන්න මම ඔයාලට දැන් පෙන්නන්නම්. ඔයා Binance account එකට ආවට පස්සේ මේ විදියට උඩින් පෙන්නයි learn and earn කියලා. ඔයා මේක උඩ ක්ලික් එකක් දෙන්න ඕනේ. හරිද? ඊට පස්සේ මෙතනදී start course කියලා ඇති ඒක උඩ ක්ලික් එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ arrow එකක් තියෙයි මේ arrow එක ක්ලික් කරන්න. ඊට පස්සේ ආයෙත් ඒ විදිහටම 4 වතාවක් විතර එයි. ඒක ක්ලික් කරලා ඒ කියන්නේ අපිට පාස් කරගෙන යන්න තියෙන්නේ. හරිද? ඊට පස්සේ මේ විදිහට එයි. හරිද? මෙතන දුන්නාට පස්සේ අපිට මේ මෙතන questions ටිකක් එනවා. මේ questions වලට answer ලබා දෙන්න තමයි තියෙන්නේ. හරිද? මේ answers මම මගේ group එකේ මේ Telegram channel එකේ දානවා. ඉතින් ඔයාලට තියෙන මගේ Telegram channel එකට set වෙලා ඉන්න මේකේ උත්තර ටික ලැබිච්ච හැටිය මම මගේ Telegram group එකේ දානවා. එතකොට ඔයාලට පුළුවන් Telegram channel එකෙන් ඒ උත්තර ටික අරගෙන ටක් ගාලා උත්තර ටික දීලා මේකේ මේ airdrop එකෙන් ලැබෙන $12 සහ $4 කියන ප්‍රමාණය ලබා ගන්න. හරිද? right. ඉතින් ඒ ටික තමයි මේ වීඩියෝ එකේ මට කියන්න අවශ්‍ය වුනේ. ඒකින්ද කවුරුවත් මිස් කරන්න එපා. අද 1:30ට මේක පැවැත්වෙනවා කියලා තියෙනවා. ඉතින් කලින් වතාවකුත් තිබ්බා ඒක කල් ගියා. හරිද? ඉතින් මේ වතාව ඒකින්ද අනිවාර්යයෙන්ම තියෙයි. ඒකින්ද කවුරුත් මිස් කරගන්න නැතුව අනිවාර්යයෙන්ම මේ ලැබෙන chance එකෙන් මේ profit එක ලබා ගන්න. right. එහෙනම් ඔයාලට මොනාරි ප්‍රශ්න තියෙනවා පල්ලෙහා comment section එකේ දාන්න මම ඒකට උත්තර දෙනවා. ඉතින් වීඩියෝ එක කැමති නම් like කරන්න comment කරන්න share කරන්න. ඒ වගේම දිගට මේ වගේ videos බලන්න කියලා ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්න සුබ දවසක්.